අපි අද ඇවිල්ලා ඉන්නේ මොඩර්න් ආකිටෙක්චරල් ඩිසයින් කරපු බ්‍රෑන්ඩ් නිව් හවුස් එකකට. කොළඹ හොරණ ප්‍රධාන මාර්ගයට කිලෝමීටර් 1.5ක් පමණ දුරින් පිහිටි මත්තේගොඩ පොල්ගස්ඔයට නගරයට ඇවිදින දුරකින් පිහිටි ලස්සන රෙසිඩෙන්ෂල් ඒරියා එකක තමයි මේ හවුස් එක පිහිටලා තියෙන්නේ. ගෙට ඇතුළු වීම සඳහා රෝලර් ගේට් එකක් සහ විකට් ගේට් එකක් ඩිසයින් කරලා තියෙනවා. රෝලර් ගේට් එකෙන් ඇතුළු වෙද්දිම ඉතා පහසුවෙන් වාහනයක් පාක් කිරීම සඳහා පාකින් ඒරියා එකක් ඩිසයින් කරලා තියෙනවා. පාකින් ඒරියා එක අනිත් පසින් ලස්සනට ලෑන්ඩ්ස්කේප් කරපු ගාඩන් ඒරියා එකක් ඩිසයින් කරලා තියෙනවා. ගේ ඉදිරිපසින්ම ග්‍රැනයිට් වෝල් එකක් ඩිසයින් කරලා තියෙන නිසා ප්‍රොපර්ටි එකට කෝසි ලුක් එකක් ලබා දීලා තියෙනවා. පර්චේස් 6.5ක වර්ග අඩි 2950ක කාමර 4යි බාත්රූම් 3ක ස්පේෂියස් ලක්ෂරි ප්‍රොපර්ටි එකක් තමයි මේක. ගෙදර එක පැත්තකින් පමණක් බ්ලයින්ඩ් වෝල් එකක් ඩිසයින් කරලා තියෙන නිසා ඉතුරු ගේ වටේටම ඇවිදීමේ හැකියාව අපිට ලබා දීලා තියෙනවා. ඉතින් ගෙදර වැඩි විස්තර ගේ ඇතුළට ගිහින් බලමු. ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ ස්පේෂියස් ලිවිං ඒරියා එක තමයි මේ. මොඩර්න් කන්සෙප්ට් එකකට ඩිසයින් කරපු ඕපන් කිචන් ඒරියා එක තමයි ඔබ මේ දකින්නේ. මේ කිචන් ඒරියා එකේ වුඩන් ෆිනිෂින් එකක් තියෙන වෙල් ඉක්විප්ඩ් පැන්ට්‍රි කබඩ් සෙට් එකක් ෆික්ස් කරලා තියෙනවා. ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ බෙඩ්රූම් එකක් සහ බාත්රූම් එකක් ඩිසයින් කරලා තියෙනවා. ස්ටෙයාර් කේස් එකට ෆික්ස් කරපු පැන්ට්‍රි එකක් ඔබට දැක බලා ගන්න පුළුවන්. ලිවිං ඒරියා එකේ ඉඳලා රියර් ගාඩන් එකට ඇතුළු වීමට පහසුකම අපිට ලබා දීලා තියෙනවා. ගෙදර පිටත ආරක්ෂාව තහවුරු කිරීම සඳහා CCTV camera පද්ධතියක් ෆික්ස් කරලා තියෙනවා. මේ ෆස්ට් ෆ්ලෝර් එකේ බෙඩ්රූම් 3යි වොෂ්රූම් දෙකක් සහ විශාල බැල්කනි ඒරියා එකක් ඩිසයින් කරලා තියෙනවා. මේ තියෙන මාස්ටර් බෙඩ්රූම් එක. මේ මාස්ටර් බෙඩ්රූම් එකට ඇටච් වොෂ්රූම් ෆැසිලිටි එකක් ලබා දීලා තියෙනවා. ඒ වගේම බැල්කනි ඒරියා එකටත් ඇක්සස් කරන්න පුළුවන් හැකියාව අපිට ලබා දීලා තියෙනවා. හැම බෙඩ්රූම් එකකටම AC provisions ලබා දීලා තියෙනවා. ඒ වගේම තවත් සුවිශේෂී කාරණයක් තමයි ෆස්ට් ෆ්ලෝර් එකේ තියෙන හැම බෙඩ්රූම් එකේ ඉඳලම බැල්කනි ඇක්සස් පහසුකම අපිට ලබා දීලා තියෙනවා. ෆස්ට් ෆ්ලෝර් එකේ ඩිසයින් කරලා තියෙන විශාල බැල්කනි ඒරියා එක තමයි මේක. මේ බැල්කනි ඒරියා එකේ ඉඳලා නිදහසේ කාලය ගත කරන්න පුළුවන් හොඳ ඉඩක් අපිට ලබා දීලා තියෙනවා. සෙකන්ඩ් ෆ්ලෝර් එකේ වොෂින් මැෂින් එක ප්ලේස් කරන්න ඩිසයින් කරපු ඒරියා එක තමයි මේ තියෙන්නේ. අපි දැන් ඉන්නේ රූෆ් ටොප් ඒරියා එකේ. මේ රූෆ් ටොප් ඒරියා එකටත් ඉහළින් ඕවර්හෙඩ් ටැන්ක්ස් ප්ලේස් කරන්න පුළුවන් ඒරියා එකක් ඩිසයින් කරලා තියෙනවා. මේ වගේ ලස්සන වටපිටාවක් සහිත හයිලි රෙසිඩෙන්ෂල් ඒරියා එක බ්‍රෑන්ඩ් නිව් හවුස් එක හිමිකාර වීමට ඔබත් අදහස් කරන්නේ නම් ට්‍රාන්ස්කෝ ප්‍රොපර්ටිස් දැන්ම අමතන්න.